ඔයාලටත් මෙන්න මේ වගේ නහයට Blackheads නිසා ඕගොල්ලන් වද වෙනවද? එහෙනම් ඔන්න අද වීඩියෝ එක බලන්න ඔයාලට ගොඩක් පහසු වෙයි මේ Blackheads ඉවත් කරගන්න. මේකට ඔයාලට ඕන වෙන්නේ glue guard, baking soda තේ හැන්දක්, දෙහියුෂ විතරයි. මේකේ අමුද්‍රව්‍යයන් තුන මුලින්ම ඔයාලා පිරිසිදු පාත්‍රයකට එකතු කරලා හොඳින් මිශ්‍රණය හදාගෙන තියාගන්න. දැන් පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන ඒක හොඳට උණු වතුරේ පොඟවලා මද රසයෙන් ඔයාලගේ අවශ්‍ය ස්ථානය හොඳින් සම්බාහනය කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ අපි හදාගත්ත මිශ්‍රණය ආලේප කරගන්න. ගණන් ගන්න එපා මගේ හස්බන්ඩ් ආලේප කරන හැම වෙලෙම කියවනවා. ඉතින් මෙන්න මේ විදිහට ඊට පස්සේ දෙහිලෙල්ලක් අරගෙන ආලේපනේ වේලුණාට පස්සේ හොඳින් ඒක මසාජ් කරගන්න. වේලුණු මිශ්‍රණය යම් තාක් දුරට තෙතමනයකට ආවට පස්සේ ඔයාලට පුළුවන් පරණ ටූත් බ්‍රෂ් එකක් අරගෙන මේ Blackheads whiteheads හොඳට බ්‍රෂ් කරන්න. ඒක හිමින් කරන අනිත් එක ඇස් දෙක වහගෙන කරන්න. මොකද බ්‍රෂ් එකෙන් මේවා විසික් වෙන්න පුළුවන් ඇස් වලට. ඉතින් මේ රාදික charcoal mask හරි වෙවැනි mask වර්ග මුකුත් පාවිච්චි කරන්නේ නැතුව මෙන්න මේ විදිහට පොඩ්ඩක් බ්‍රෂ් කරලා ඔයාලට මේ Blackheads whiteheads හොඳටම ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ තියෙන after result එක. ඉතින් මගේ channel එකේ තියෙන මෙන්න මේ වගේ beauty tips තියෙන videos. ඉතින් ඒවට කැමති නම් ඒව like එකක් දාලා මාව subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ගිහින් එන්නම්.